ඉංග්‍රීසි කතා මාර්ගයෙන් ඉංග්‍රීසි ඉගෙන ගමු. ස්ටෝරි නම්බර් 3. ඔයා කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් පහල මම ලින්ක්ස් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. අනිවාර්යෙන් බලන්න. අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද අද තියෙන ෂෝට් ස්ටෝරි එක කියලා. Learn from mistakes. වැරදීම් වලින් ඉගෙන ගන්න. අපි බලමු කොහොමද වැරදීම් වලින් ඉගෙන ගන්න කියලා. Thomas Edison tried 2000 different materials in search of a filament for the light bulb. මේ කතාව තෝමස් අල්වා එඩිසන් බල්බ් එක හොයා ගැනීම සම්බන්ධ කතාවක්. ඔයාලා මේක අහලත් ඇති. අපි මේක ඉංග්‍රීසි වලින් ඉගෙන ගමු. Thomas Edison tried. තෝමස් උත්සාහ කළා 2000 different materials. ඕගොල්ලෝ දන්නවා බල්බ් එකක් හදන්න විවිධ වර්ගයේ materials පාවිච්චි කරනවා, මූලද්‍රව්‍ය පාවිච්චි කරනවා. ඔයා අහලත් ඇති මේ බල්බේ සූත්‍රිකාව අපි කියන්නේ ෆිලමන්ට් එක කියලා. ඒක try කරලා තිබ්බා කියලා. එයා 2000 වාරයක් අපි කියන 999ක් කියලා මේ කතාවේ හැටියට 2000 වාරයක් එයා try කරලා තියෙනවා විවිධ වර්ගයේ materials in search of a filament for the light bulb. මේ විදුලි බල්බේ filament එක එහෙම නැත්නම් සූත්‍රිකාව මොන මූලද්‍රව්‍යයටද හරියන්නේ කියලා එයා 2000ක් විතර වෙනම උත්සාහ කරලා දිනවා විවිධ මූලද්‍රව්‍ය පාවිච්චි කරමින්. When none worked satisfactorily, his assistant complained, "All our work in vain. We have learned nothing." ඔයාට මේ වාක්‍යයෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. When none worked satisfactorily. මොකක්ද මේ වාක්‍යයේ තේරුම? None worked කියලා කියන්නේ අපි කරපු කිසිම දෙයකින් අපිට සතුටු වෙන්න පුළුවන් වුණේ නැහැ. අපිට සතුටුදායක ප්‍රතිඵලයක් ලැබුණෙත් නැහැ. His assistant complained. ඔහුගේ සහායකයා මේ විදිහට චෝදනා කළා. All our work in vain. vain කියලා කියන්නේ කිසිම ප්‍රයෝජනයක් උනේ නැහැ. නිෂ්ඵලයි. අපි කියන්නේ වතුරේ ගියා කියලා. අපේ ඔක්කොම වැඩ වතුරේ ගියා. කිසිම ප්‍රයෝජනයක් උනේ නැහැ. We have learned nothing. අපි කිසිම දෙයක් ඉගෙන ගත්තේ නැහැ. We have learned nothing. Edison replied very confidently. Confidently කියලා කියන්නේ ඉතාමත් ආත්ම විශ්වාසයෙන් යුතුව එඩිසන් මේ විදියට උත්තර දුන්නා. Oh, we have come a long way and we have learned a lot. අපි මේක ගොඩාක් කාලෙක ඉඳන් කරගෙන ඉන්නේ නැත්නම් මේකට ගොඩාක් කාලයක් ගත වුණා. අපි ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. We have learned a lot. We know now that there are 2000 elements which we cannot use to make a good light bulb. අපි දන්නවා මූලද්‍රව්‍ය 2000ක් අසාර්ථක වෙච්ච නිසා ඒ මූලද්‍රව්‍ය 2000 පාවිච්චි කරන්න හොඳ නැහැ කියලා හොඳ light bulb එකක් හදන්න නම්. ඒක නිසා අපි ගොඩක් දේවල් ඒ සම්බන්ධයෙන් ඉගෙන ගත්තා. මොකක්ද මේ කතාවේ moral of the story අපිට ගන්න තියෙන ආදර්ශය? Never give up. කවදාවත් අත්හරින්න එපා. Great things take time. විශිෂ්ට දේවල් නිර්මාණය වෙන්න කාලයක් ගත වෙනවා. Be patient. ඉවසීමෙන් සිටින්න. එහෙනම් මේ වගේම ස්ටෝරි එකකින් ආපහු හම්බ වෙමු. එතකන් be patient. හැමෝටම good luck. හැමෝටම goodbye.